Thank you so much everyone for subscribing Professor Wasana YouTube channel. Thank you YouTube team. I received this today. Thanks a lot. ගොඩක් ස්තුතියි හැම කෙනෙක්ටම ප්‍රොෆෙසර් වාසනා YouTube channel එකත් එක්ක එකතු වෙලා හිටියට. ඉතින් මට ඔයාලට පුංචි දේවල් ටිකක් කියන්න තියෙනවා අද. ප්‍රොෆෙසර් වාසනා YouTube channel එක පටන් ගත්ත දවසේ ඉඳන් මාත් එක්ක ආපු හැම කෙනෙකුටම ස්තුතියි මුලින්ම. මේ අද මට ලැබිලා තියෙන tag මේ හැම දෙයක්ම පිටිපස්සේ තියෙන්නේ එකම එක දෙයක්. ඒ තමයි ආදරය. ඒ මගේ ආදරය, ඔබේ ආදරය, මගේ ආදරණීයයන්ගේ ආදරය, අපි හැමෝගෙම ආදරේ. මේ ආදරයෙන් තමයි මේ ගමන අපි ආවේ. ඉතින් ඒක මුලින්ම මතක් කරන්න ඕනේ. මේක පුරාම තියෙන්නේ ආදරය විතරයි. ඉතින් ඒ ආදරයට ස්තුතියි. It's a blessing for me. ප්‍රොෆෙසර් වාසනා channel එක පටන් ගත්ත දවසේ ඉඳන් මට කමෙන්ට් කරා ගොඩාක් අය. මාත් එක්ක කතා කරන්න උත්සාහ කරා. මට ගොඩක් දේවල් කිව්වා. හරිම ලස්සන, හරිම ආදරණීය කමෙන්ට්ස් මම හැමදාම අදටත් දකිනවා. එදා ඉඳන් අද වෙනකන් හරිම සතුටුයි. සමහර කමෙන්ට්ස් දැක්කහම ඇත්තටම ඇහැට කඳුලකුත් එනවා. ඒ තරම් ආදරණීයයි ඒ කමෙන්ට්ස්. හැම කමෙන්ට් එකකින්ම ඉල්ලපු පිළිතුරු අරගෙන එන්න බැරි වුණා තාමත් මට. ඒත් මං කොහොම හරි ඒ හැම ගැටලුවකටම පිළිතුරක් අරගෙන එනවා ඔයාට. ඒක නිසා මාත් එක්කලා රැඳිලා ඉන්න. ආදරණීය කමෙන්ට්ස් විතරක් නෙමෙයි, ආදරණීය පිරිස විතරක් නෙමෙයි, මට නෙගටිව් කමෙන්ට්ස් උත් ගොඩාක් ආවා. සමහර අය මට බැනලා තිබ්බා, සමහර අය මට කෝල් කරලාත් බැන්නා, සමහර අය මට මගේ ගැන විවිධ දේවල් කියලා FB එකේ සෝෂල් මීඩියා වල උපහාස අපහාස කරලා තිබ්බා. මේක නවත්තන්න කියලාත් කිව්වා. ඉතින් ඒ හැමදේම මතකයි මේ පටන් ගත්ත මුල් කාලේ මට ඇත්තටම මතක විදිහට. ඉතින් ඒ වෙලාවේ මම කඩාගෙන වැටුනේ නෑ කියලා කියන්න නෙමෙයි මම මේ හදන්නේ. නෙගටිව් කමෙන්ට්ස් තිබ්බා මට. ඒ වගේ කඩාගෙන වැටුනේ නැත්තේ නෑ මම. කඩාගෙන වැටුණා. සමහර කමෙන්ට්ස් දැක්කහම බින්දුවටම කඩාගෙන වැටිච්ච වෙලාවකුත් තියෙනවා. සමහර අය සෝෂල් මීඩියා වල කියපු දේවල් එක්කලා හිත රිදුනා ඇත්තටම. ඉතින් මට කියන්න ඕනේ අර ආදරණීය කමෙන්ට්ස් වලින් මම ගොඩාක් සතුටු වුණා. ඇත්තටම හරි සතුටුයි. ඒ වගේම හිත රිදෙන කමෙන්ට්ස් දාපුවාම හිතත් රිදුනා. මම ඇත්තටම යකඩ ගැහණියක් නෙමෙයි. මම හරිම සෙන්සිටිව් කෙනෙක්. සාමාන්‍යයෙන් ඔය එක වචනයකට උනත් පුළුවන් මාව බින්දුවටම කඩාගෙන වටන්න, බිමටම ඇදලා දාන්න. ඉතින් එහෙම වුණා. මං කඩා වැටුණා. මම හිත රිද්දව ගත්තා. මට දුක හිතුණා. ඉතින් ඒ වගේ තැන්වලදී මං හරියට ඒ ගැන හිතුවා. ඒ ගැන හිතලා හොරි වුණා. හැබැයි එක දෙයක් තියෙනවා. ඊළඟ අවස්ථාවේදී ඒ වේදනාවෙන්ම නැගිටින එක. එහෙම නැත්නම් ඒ වේදනාව හිතේ තියාගෙන ඊළඟ ස්ටෙප් එකට යන එක. ඒක මගේ හැටි. ඉතින් අර වේදනාව තමයි හිතේ වැඩිපුරම තිබ්බේ. ඒ වේදනාව හිතේ තියාගෙන මම ඉස්සරහට යන්න පටන් ගත්තා. මට මතකයි ඇත්තටම මේ YouTube channel එක පටන් ගත්ත දවසේ පළවෙනි වීඩියෝ එක දාපු වෙලාවේදී සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ක් ආවා පළවෙනි දවසේම. ඊළඟට මාස දෙකමාරක් ඇතුළතදී සබ්ස්ක්‍රයිබර්ස්ලා 50000ක් ආවා. ඊළඟ මාස වෙනකොට සබ්ස්ක්‍රයිබර්ස්ලා ලක්ෂය ඉක්මවා ගියා. ඉතින් මට හරි සතුටුයි. කිහිප දෙනෙක් මගේ හිත රිද්දනකොට ලක්ෂයකට වඩා පිරිසක් මාත් එක්ක එකතු වෙලා ලක්ෂයකට වඩා පිරිසක් මට ආදරය කරලා. ඉතින් ඒ ආදරය මට හරි වටිනවා අර කිහිප දෙනාට වඩා. ඉතින් මම මේ වෙලාවේදී කියන්න ඕනේ හරිම ආදරණීය කමෙන්ට්ස් මේ channel එකේ තියෙනවා. හැබැයි නෙගටිව් කමෙන්ට්ස් හරි අඩුයි. තියෙන සමහර නෙගටිව් කමෙන්ට්ස් ඇත්තටම අපේ YouTube channel එකේ ඇඩ්මින්ස්ලා අයින් කරනවා. හේතුව තමයි මම ඒක ඔයාලට මෙහෙම කියන්නම්. ඔයාලටත් ඒක වැදගත් වෙයි. ඔයා මෙහෙම හිතන්නකෝ. ඔයාගේ ගෙදර මිදුල පහන් පැලක් හදලා ලස්සනට අතු ගහලා ලස්සන කරලා ගේ වටේට කට්ටු මංජල් අල්ලලා සුළුදට ඔයා ලස්සන කරගෙන ඉන්න ඔයාගේ මිදුල. ඉතින් හරිම ප්‍රසන්නයි. හරිම ආසයි. ඉතින් මේ මිදුලට එන්න කෙනෙක්ට ඒක දකින්න කෙනෙක්
හරිම ආසාවෙන් ඒ දිහා බලනවා. ඉතින් මේ අතරේ පාර යන සතෙක් ඇවිත් මේ මිදුලට ඇවිල්ලා මිදුල මැද යරා කරොත් මොකද වෙන්නේ? ඇත්තටම එතකොට අර තියෙන ලස්සන ඔක්කොම නැති වෙනවානේ. මිදුල ගඳ ගන්න පටන් ගන්නවා. ඕනම කෙනෙක් එතනට එනකොට ඉස්සෙල්ලම ඇහැ යන්නේ අන්න ඒ ජරාගොඩට. ඉතින් ඔයාගේ තැන, ඔයා ආදරෙන් ලස්සනට හදාගන්න තැන ඔයා එහෙම කරගන්න ඕනේ නැහැ නේද? එහෙම ජරාගොඩක් ඔයාගේ මිදුලේ තිබ්බොත් ඔයා මොකද ඉස්සෙල්ලම කරන්නේ? ඔයා ඒක අයින් කරලා දානවා. මොකද එහෙම නැති වුණොත් ඒ පලාතම ගඳ ගහන්න පටන් ගන්න නිසා. ඒ වගේ තමයි මාත් මේ channel එක හදාගත්තේ. ඔයාට ඉගෙන ගන්න, උදව්වක් කරන්න, ඔයාගේ ජීවිතේට උදව්වක් කරන්න ඔයා වෙනුවෙන් පටන් ගත්ත එකක්. ඇත්තටම පූජාවක් වගේ පටන් ගත්ත ආදරණීය තැනක් මේක. ඉතින් මගේ තැන මම ලස්සනට තියාගන්න ඕනේ. ඒ නිසා මමත් අර වගේ දේවල්, නෙගටිව් දේවල් අයින් කරනවා. මොකද නෙගටිව් දේවල් මේකේ තියෙන්න ඕනේ නැහැ. හැම වචනයක්ම ඔයාව ධෛර්යමත් කරන දේවල් තමයි මේකේ තියෙන්න ඕනේ. ඉතින් ඒ නිසා සමහර වෙලාවට නරක වචන කියන, අපහාස උපහාස කරන අයට මම කියනවා සමා වෙන්න. කරන්න දෙයක් නැහැ. මේ අපේ තැන, අපේ ගමන වෙන එකක්. ඊළඟට මම සමහර කමෙන්ට්ස් දැක්කා මට චැලෙන්ජ් කරනවා කියලා. මං කියන දේවල් බොරු, එහෙම නැත්නම් මං කියන දේවල් වැඩක් නැහැ, ඔය වගේ දේවල් කියලා එයාලා මට චැලෙන්ජ් කරා. ඉතින් මට ඒගොල්ලන්ට කියන්න තියෙන්නේ මේ වෙලාවේ මට චැලෙන්ජ් කරන්න එපා, තේරුමක් නැහැ. මොකද මං ඒ චැලෙන්ජස් බාරගන්නේ නැහැ. මට ඊට වැඩිය ගොඩක් වැඩ තියෙනවා. ඒක නිසා මට වැදගත් වැඩනේ මම ඉතින් ඉස්සෙල්ලා කරන්නේ නේද? ඉතින් මට වැදගත් වැඩ තියෙනවා. ඒ නිසා මට ඒ චැලෙන්ජස් බාරගන්න බෑ. ඉතින් සෝෂල් මීඩියා වල ඔයාට උඩට එන්න ඕන කමක් තියෙනවා නම්, ජනප්‍රිය වෙන්න ඕන කමක් තියෙනවා නම් මම ඒ අයට කියනවා මම වගේ මේ ආදරණීය දරුවන්ට ඉගෙන ගන්න උදව් කරන කෙනෙක්ට චැලෙන්ජ් කරන්නේ නැතුව, ආදරෙන් උපදෙස් දෙන කෙනෙකුට චැලෙන්ජ් කරන්නේ නැතුව තමන්ගේ දක්ෂතාවයෙන් උඩට එන්න උත්සාහ කරන්න කියලා. ඉතින් මට චැලෙන්ජ් කරලා තේරුමක් නැහැ. මගේ චැලෙන්ජස් බාරගන්නේ නැහැ. ඉතින් මං හැමෝටම හරිම ආදරෙන් කියන්නේ ඔයාගේ ගමන යන්න, වටපිටේ තියෙන දේවල් ගැන ලොකුවට හිතන්න එපා. ඔයාව විවේචනය කරන අය ඉඳී, ඒ වගේම ඔයාට චැලෙන්ජ් කරන අය ඉඳී ඔයා වැඩි ඒවා හිතන්න එපා. ඔයා ඉස්සරහට යන්න. සමහර වචන වලට වැටෙන්න එපා කියලා නෙමෙයි මම කියන්නේ. කඩා වැටෙන්න එපා කියලා කියන්නේ. කඩා වැටෙන්න, බිඳුවටම කඩාගෙන වැටෙන්න. ඒ වේදනාව ගැන ආයෙ හිතන්න, වැඩියමුත් එක්ක හිතන්න. හැබැයි ඒ වේදනාවෙන්ම ඔයා නැගිටින්න ඕනේ, ඉස්සරහට යන්න ඕනේ. මොකද ඔයා හිමින් ඇවිදගෙන යනකොට ඒක ඔයා හිතන්න කවුරු හරි මොන හරි කියනවා කියලා කියන්නේ ඔයාට පිටිපස්සෙන් තල්ලුවක් දැම්ම වගේ කියලා. ඒක ඇත්තටම හොඳ මොටිවේෂන් එකක්. ඉතින් මේ සිල්වර් ප්ලේ බටන් එක මට ලැබුණු අවුරුදු තෑග්ග ඒ ඔයා නිසා තමයි මට මේ තෑග්ග ලැබුණේ. ආපහු මං හිතනවා ඔයා නිසා මට ලැබුණු තෑග්ග නෙමෙයි මේ. ඇත්තටම මේක අයිති ඔයාට. මේ තෑග්ග ඔයාට. මේ තෑග්ග ඔයාගේ ආදරේ. ඉතින් මම මේක මගේ ළඟ තියාගෙන ඉන්නවා. ඔයාගේ ආදරේ මට මතක් වෙන්න. ඔයාගේ ආදරේ මගේ ළඟ හැමදාම මම පරිස්සම් කරලා තියාගන්නවා.